හායි යාළුවනේ, ඔයාලව මොනීස් ගාඩන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. සුබ දවසක්. අද මම පෙන්වන්න යන්නේ මගේ පළවෙනි මල් සේල් එක. අපි බලමු එහෙනම්. මේක තමයි අපේ පළවෙනි ශාකය. මේක වෝටර් ප්ලාන්ට් එකක්. මේක ඉතාම ලස්සනට හැදෙන ඩෙකරේෂන් ප්ලාන්ට් එකක්. ගොඩාක් උසට හැදෙනවා මේක. මේක අපි අංක 1. පැළ තුනක් මෙතන තියෙනවා. මේ එකක මිල 250යි. අපිට තව ඔයාලට ඕන තරම් අපිට සපයන්න පුළුවන්. මේක තමයි අපේ දෙවනි ප්ලාන්ට් එක. මේක මෙරුන් කලර් බ්‍රොමේලියා ප්ලාන්ට් එකක්. මෙතන පැළ අපිට පහක් තියෙනවා. එක ශාකයක මිල අපිට කියන්න එක ගහක් අපිට 400ක් තමයි ඔයාලට දෙන්නේ අපි. මේ බලන්න මේ මලේ ලස්සන තද මෙරුන් පාටක්. මේක හරිම ලස්සන ශාකයක්. යාළුවනේ මම ඔයාලට ඊළඟට පෙන්වන්න යන්නේ කළු හබරල එකක්. මේක වඩාත් ලස්සන වෙන්නේ ගොඩක් අවුවේ තිබ්බහම. අපිට මෙතන පැළ පහක් තියෙනවා. ඔයාලට මේන් එක පැළයක් අපි දෙන්නේ රුපියල් 200කට වගේ පොඩි මුදලකට. මේකේ අංකය 3. මේ බලන්න මේ ලස්සන සැන්සවේරියා එක. මේකට අපි සිල්වර් කෝන් කියලත් කියනවා. මේ ලස්සන ශාකය අපි දෙන්නේ ඔයාලට රුපියල් 400ක මිලකට. මේකේ අංකය අංක 4. මේ ඔයගොල්ලෝ දකින්නේ පීකොක් බඩ් කියන ලස්සන කැලතියා වර්ගය. මේකේ අංකය අංක 5. අපි ඔයාලට මේක ලස්සන බුෂ් එකක් විදියට හදන්න පුළුවන්. අපි ඔයාලට මේ එක පැළයක් දෙන්නේ රුපියල් 200කට. යාළුවනේ ඔයාලා මේ දකින්නේ සැන්සවේරියා එකක්. මේ ප්ලාන්ට් එක ලස්සනට බුෂ් එකක් විදියට හදන්න පුළුවන් ලොකු පෝච්චියක මේවා කිහිපයක් එකතු කරලා අපි මේ එක ප්ලාන්ට් එකක් ඔයාලට දෙන්නේ රුපියල් 300කට මිලකට. මේකේ අංකය අංක 6. වෙනි අංකයෙන් ඔයාලා මේ දකින්නේ ලස්සනම ලස්සන ඩොට් බිගෝනියා එකක්. මේ එක පැළයක් රුපියල් 150යි. මේ බලන්න යාළුවනේ අංක 8න් අද තියෙන්නේ ලස්සනම ලස්සන ලිලි ප්ලාන්ට් එකක්. මේකේ මේ මලත් එක්ක තියෙන ලිලි ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 400කට. මේ තියෙන මල නැතුව තියෙන මේ පොඩි පැළේ ඔයාලට දෙන්නේ අපි 300කට. මේක ලස්සනට හදන්න පුළුවන් ප්ලාන්ට් එකක්. බලන්නකො මේ මලේ දිග. අපිට මේකෙන් ඔයාලට පැළ රාශියක් සප්ලයි කරන්න පුළුවන්. හායි යාළුවනේ, ඔයාලා මේ අංක 9න් දකින්නේ ලස්සනම ලස්සන ඇග්ලොනිමා ප්ලාන්ට් එකක්. මේකේ මේ ප්ලාන්ට් එකේ පැළ දෙකක් තියෙනවා. අපි මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක ඔයාලට දෙන්නේ රුපියල් 700කට. මේක අඩි දෙකක් විතර උස ප්ලාන්ට් එකක්. ඔයාලා මේ දකින්නේ ලස්සනම ලස්සන බ්‍රොමේලියා ප්ලාන්ට් එකක්. මේකෙන් පැළ ගොඩාක් එනවා. අංක 10න් තියෙන්නේ. අපි මේ එක ප්ලාන්ට් එකක් රුපියල් 350යි. ඔයාලට මේ පේන ලස්සනම ලස්සන ලෙමන්, මේ පේන ලස්සනම ලස්සන ලෙමන් ක්‍රීම් ප්ලාන්ට් එක, මේක ලස්සනම ලස්සන ගහක්. මේ බලන්න කොළේ ලස්සන. මේක අපි දෙන්නේ ඔයාලට රුපියල් 250ක්. නෑ යාළුවනේ, මේ තියෙන්නේ බැංකොක් ශාක. මේ ලස්සනම ලස්සන මල් තියෙන බැංකොක් ශාක ඔයාලට කට් කරලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේකේ විශාල ගහ අපි දෙන්නේ 750කට. අංක 12න් ඔයාලා මේ දකින්නේ කට් කරන්න පුළුවන් බැංකොක් ඇන්තූරියම් වර්ගයක්. මේක නමින් පැන්ඩෝලා. මේකේ ලොකු ප්ලාන්ට් එක අපි දෙන්නේ 850කට. මේකේ පොඩි ප්ලාන්ට් එක අපි දෙන්නේ 750කට. නේ යාළුවනේ, ඔයාලා මේ අංක 13න් දකින්නේ ලස්සනම ලස්සන අඩි එකහමාරක් විතර උස ශාකයක් වන ඇග්ලොනිමා ප්ලාන්ට් එක. මේක අපි ඔයාලට දෙන්නේ රුපියල් 600කට. ඔයාලා මේ දකින්නේ ලස්සනම ලස්සන පින්ක් බඩ් ශාකය. මේ ශාකේ මේ මදර් ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 900කට. අංක 14න් තියෙන මේ පින්ක් බඩ් ශාකයේ පොඩි ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 400කට. අංක 15න් ඔයාලා දකින්නේ ලස්සනම ලස්සන රෝස පාට මලක් තියෙන සෙබු ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එකෙන් අපිට පැළ වර්ග තුනක් තියෙනවා දැනට. අපිට ඔයාලට තවත් ශාක සප්ලයි කරන්න පුළුවන්. මේ ප්ලාන්ට් එක අපි දෙන්නේ රුපියල් 150කට. යාළුවනේ මේ ඔයාලා දකින්නේ ලස්සනම ලස්සන පිලෝ ශාකයක්. බලන්න මේ ශාකයේ ලස්සන. මේ ප්ලාන්ට් එකෙන් අපිට ඔයාලට ඕන තරම් සප්ලයි කරන්න පුළුවන්. අංක 16 තමා මේ ප්ලාන්ට් එකේ අංකය. අපි ඔයාලට මේ ප්ලාන්ට් එක රුපියල්. 250කට තමයි ලබා දෙන්නේ. ඔයාලා මේ දකින්නේ අඩි 1.5ක් විතර උස ලස්සනම ලස්සන ලොකු පිලෝ ශාකයක්. මේ ප්ලාන්ට් එක අපි මේ ලොකු ප්ලාන්ට් එක අපි ඔයාලට දෙනවා රුපියල් 600කට, පොඩි ප්ලාන්ට් එක අපි රුපියල් 400කට තමයි ඔයාලට දෙන්නේ. මේ ලස්සනම ලස්සන ඇග්ලොනිමා අංක 18න් තියෙන අඩි 2ක් පමණ උස ප්ලාන්ට් එක ඔයාලට මේක ලස්සනට බුෂ් කරලා හදාගන්නත් පුළුවන්. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 700කට. ඊළඟට යාළුවනේ ඔයාලා මේ දකින්නේ ලස්සනම ලස්සන ඩෙකරේෂන් ප්ලාන්ට් එකක්. මේකේ මේ චූටි ලස්සන මලකුත් තියෙනවා. මේකේ අංකය අංක 19. මේ ලස්සනම ප්ලාන්ට් එකෙන් ඔයාලට අපිට බ්‍රවුන් කලර් ඇන්ඩ් ග්‍රීන් කලර් එකෙන් සප්ලයි කරන්න පුළුවන්. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 250කට. 20න් ඔයාලා දකින්නේ ලොකු ඇග්ලොනිමා ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ ලොකු ඇග්ලොනිමා ප්ලාන්ට් එක ඔයාලට දෙන්නේ රුපියල් 300කට. ඊළඟට තියෙන ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 250කට. මෙන්න මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 100කට. ඔයාලට මේ පේන ලස්සනම ලස්සන කැක්ටස් අංක 21න් තියෙන මේ ඕනම ප්ලාන්ට් එකක් අපි ඔයාලට දෙන්නේ රුපියල් 200කට. මේ අංක 22න් දකින්නේ සිංගෝනියම් ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 200කට අපි දෙන්නේ. මේ ඔයාලා දකින්නේ ග්‍රීන් කලර් බ්‍රොමේලියා ප්ලාන්ට් එකක්. මේකෙන් ප්ලාන්ට් හතරක් අපි ළඟ තියෙනවා. කලින් ඔයාලා දැක්කේ බ්‍රවුන් කලර් බ්‍රොමේලියා එක. මේ අංක 23න් තියෙන මේ එක ප්ලාන්ට් එකක් ඔයාලට අපි දෙන්නේ රුපියල් 400කට. ඔන්න යාළුවනේ අංක 24න් ඔයාලා මේ දකින්නේ ශිරානෝ ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක බැංකොක් වර්ගයට තමයි අයිති වෙන්නේ. මේ ප්ලාන්ට් එකේ ලොකු ශාකය අපි ඔයාලට දෙන්නේ මේක අඩියක් විතර උසයි. මේ ශාකය අපි ඔයාලට දෙන්නේ රුපියල් 700කට. මේකේ පොඩි ප්ලාන්ට් එක මෙන්න මේ ලස්සන මලත් එක්ක අපි ඔයාලට දෙන්නේ රුපියල් 400කට. මේ පීස් ලිලි ශාකේ ලස්සනම ලස්සන සුදු පාට මලක් තමයි එන්නේ. යාළුවනේ ඔයාලා මේ දකින ලස්සනම ලස්සන පීස් ලිලි ප්ලාන්ට් එක අංක 25න් තියෙන ඔයාලට අපි දෙන්නේ රුපියල් 300කට. ඒ වගේම තමයි අපි ඔයාලට කියන්න ඕන අපේ මේ අද තිබුණ පළවෙනි ප්ලාන්ට් සේල් එක. අපේ තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ YouTube channel එක subscribe කරන්න. ඒත් එක්කම පහළින් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙන WhatsApp number එකට අපට කෝල් එකක් දීලා ඔයාලගේ ඕඩර් එක වෙන් කරගන්න. ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්..